ආයුබෝවන්, මම දේශ් බණ්ඩාර තිලක ආර්ට් ඔෆ් දේශ් ෆිල්ම් ආයතනය වෙනුවෙන් මේ මොහොතේ ඔබට ස්තුතියක් කරන්නයි මම කතා කරන්නේ. ආර්ට් ඔෆ් දේශ් නාලිකාව පටන් අරගෙන ස්වල්ප කාලයක් ගත වෙනකොට මේ වෙනකොට සබ්ස්ක්‍රයිබර්ස්ලා 144ක වගේ ප්‍රමාණයක් අපේ නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරලා තියෙනවා. ඉතින් ඔබ හැමටම ස්තුතියි කියලා කියනවා. වගේම ආර්ට් ඔෆ් දේශ් ෆිල්ම් ආයතනය නිෂ්පාදනය කරපු The Eyes චිත්‍රපටය තිරගත කරන්නට ඕනි කරන්නා වූ අවසාන අදියරේ වැඩ කටයුතු අපි සූදානමින් පවතිනවා. 2026 වෙන විට ඒක අවසන් කරන්නට බලාපොරොත්තු වෙනවා. ඒ වගේම 2026 අවුරුද්දේ අපි Art of Desh film වෙනුවෙන් නිර්මාණය කරනු ලබන The Last One චිත්‍රපටයේ වැඩ කටයුතු ආරම්භ කිරීමට ඒ අතරේ සැලසුම් වෙනවා. ඒ වගේම ඒක පුද්ගල ගී ප්‍රසංගයක් සංවිධානය වෙනවා Art of Desh film ආයතනයේ. ඒ වගේම තවත් අලුත් පිරිසකට සිනමාව පිළිබඳව ඉගැන්වීම් කටයුතු කරන Art of Desh Film Academy එක සක්‍රිය වෙනවා ලබන අවුරුද්ද මැදදී. ඉතින් ඔබ සැමට අප සමග සිටින ස්තුතිය පළ කරන්නට මේක මම අවස්ථාව කරගන්නවා. ඔබ සැමට ස්තුතියි.